බැහැ මේකට. මම ටික වෙලාවකින් මගේ ආයෙ ඒක තමයි. I shine so bright you might go blind, blind, blind. Hi guys, welcome back to Ama and Nethu YouTube channel. ඔන්න ආවා එපිසෝඩ් දෙක අරගෙන. ඉතින් අද මම වීඩියෝ එකෙන් අරන් ඇවිල්ලා තියෙන්නේ අපි ෆ්ලයින් රාවණා වලට ගියපු එක්ස්පීරියන්ස් එක. ඉතින් ඔන්න ඔය විදිහට අපිට ෆ්ලයින් රාවණා ඇඩ්වෙන්චර් කරන ප්ලේස් එකට මෙන්න මේ වගේ වටපිටාවකින් තමයි යන්න තියෙන්නේ. ඉතින් අපි කට්ටියම මෙන්න මේ විදිහට මේ සුන්දරත්වය විඳින ගමන් අපේ ප්ලේස් එකට යනවා. ඔන්න ඔය විදිහට අපි අපේ අත්දැකීම ගත්තා. හැමෝගෙම අත්දැකීම වීඩියෝ කරන්න වුණේ නැහැ. මොකද අපි වැස්සේ තමයි අපිට මේකේ සිප් ලයින් එකේ යන්න වුණේ. ඉතින් ඒ නිසා අපිට වීඩියෝ කරන්න වුණේ නැහැ. ඔන්න ඔය විදිහට වැස්සෙම මේ සිප් ලයින් එකේ එක්ස්පීරියන්ස් එක ගත්ත එක නම් මාරම මාරයි. ඉතින් අපිව එයාලා සිප් ලයින් එකේ යවන්නේ ගොඩාක් කන්ඩිෂන්ස් බලලා අපේ උස බර ඒවා ගොඩාක් චෙක් කරලා තමයි යවන්නේ. ඒ වගේම අපි කට්ටියටම මේ සිප් ලයින් එකේ යන්න මෙතනට අපිට ගියා රුපියල් 40,000ක්. ඊට පස්සේ එයාලම වාහනයක් එවනවා මේ විදිහට ඉවර වෙලා යන්න. හරිම ෂෝක් අත්දැකීමක්. අපි ඊළඟට ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. බයි!